දායකයාගේ සෙක්‍රටරි. ඉස්සෙල්ලම හිටපු. පින්ඩදිනේ මේ දත් ටික නම් කියන්නේ. දකින්න නම් හ්ම් හ්ම්. ඉස්සෙල්ලම ගිහිල්ලා මිනිස්සෙක්. එතන පාරෙන් ඉඩ දෙන්න මිනිස්සුන්ට යන්න. මේ ඓතිහාසික මදුනාගල පුරවරේ මදුනාගල ආරණ්‍ය සේනාසනයේ දැන් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් පෙන්නන මුලින්ම පේනවා ඒක ඇට රැකිල්ලක්. ඒක තමයි මේකේ මේ මදුනාගල ආරණ්‍ය සේනාසනයේ මුල්ම දායකයා. ඒ කියන්නේ මහා දායකයාගේ ඇට රැකිල්ල තමයි එය තිබුණේ. ඉතින් ජනතාවනි බලන්න මේ සුන්දරත්වකම මං යන්නේ බෝධිමළුවට. බෝධිමළුවට යන්නේ. දැන් ඉතින් ඇත්තම කියනවා නම් මේක ආරණ්‍ය සේනාසනයේ සිටින භික්ෂූන් වහන්සේලා වැඩ ඉන්න ස්ථානය. හම්බන්තොට දිස්ත්‍රික්කයේ සූර්යා කොට්ටාසයට අයත් මදුනාගල පුරවරේ මදුනාගල ආරණ්‍ය සේනාසනය. ලස්සන ස්ථානයකි. ඉතින් බලන්න ඉතින් ලස්සන කොහොමද කියලා. ලස්සන නේ. ඒකට ආවන් පස්සේ මාර ලස්සනයි. අර ඔයාලට පේනවා විහාර මළුව උඩින් තියෙනවා, තව උඩ තියෙනවා මහා ගල් පර්වතය අස්සේ යන්න තියෙන්නේ. විහාර මළුව තව අර හදමින් පවතින්නේ ධාතු මන්දිරය. ඉතින් මේක මං හිතන්නේ ගොඩාක් පැරණි විහාරස්ථානයක්, ආරණ්‍ය සේනාසනයක්, පුරාණ රජ කාලේ සිට තියෙන විහාරස්ථාන පුදු බිමක්. දැන් අපි විහාර මන්දිරය සහ චෛත්‍ය මළුවට යන ප්‍රධාන පඩිපෙළ ළඟ තමයි අපි දැන් ගමන් කරන්නේ. ඉතින් ලස්සන ලස්සන ප්‍රදේශයක් උඩට ගිහිල්ලා.